පොයන පිහන ඒ වගේ වැඩ කටයුතු කරන්නේ මෙතන ඉතින් කියන්නේ කුස්සිය ගත්තොත් එහෙම දැන් මෙතන සිංක් එක තියෙන කෑල්ල ඊට පස්සේ උයන පිහන ගෑස් එක තියන් හිතන් ඉනවා මෙතන කොහොමද ලී ෆ්‍රේම් එකකින් ගහලා තියෙන්නේ මේ තියෙන්නේ ලී ෆ්‍රේම් එක මේක මහෝගනි පැටි තමයි ගහලා තින්නේ ඉතින් ලී ෆ්‍රේම් එකකින් තමයි මං ගැහුවේ හේතුව අර අයිබෝන් සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා වෙනදා වගේම අදත් ඔයගොල්ලන්. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා තියෙනවා මහනුවර දිස්ත්‍රික්කයේ පූජාපිරිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ රඹකැලේ කියන ගම්මානයේ. ඉතින් සුරංගමල්ලි හම්බෙන්න ඇවිල්ලා ඉන්න රඹකැලේට. ඒ ඔහුගේ නිවස, ඔහු ගමන් කරන තැන ඔහු නිවස අරගෙන යනවා කොතෝගල පුදුමේ. පුදු වෙන්න දෙයක් නැහැ මේ තියෙන ඔහුගේ නිවස. අපි අතනට ගිහිල්ලා බලමු මේකට නිවසක් කියන්න හේතුව මොකක්ද කියන්නේ. යමු අතනට පොඩ්ඩක්. ඉතින් සුරංගමල්ලි ඉන්න සුරංගමල්ලි අයිබෝන් අයිබෝන් ඔන්න ඉතින් ඔයාගේ ජංගම නිවසට අපි ආවා අපිට පොඩ්ඩ කියලා දෙන්න මේක මේ නිවසක් කිව්වහම කොහමද දැන් කුස්සියක් තියෙන්න ඕනේ බෙඩ්රූම් අනම්මන ඒ ඔක්කොම තියෙනවා ඔව් ඔක්කොම තියෙනවා අපිට පොඩ්ඩ පෙන්නන්න ඕක කුස්සිය ඉඳලා දැන් මේක තමයි අපේ කුස්සිය හතර මෙතන තමයි පොයන පිහන ඒ වගේ වැඩ කටයුතු කරන්නේ මෙතන ඉතින් කියන්නේ කුස්සිය ගත්තොත් එහෙම දැන් මෙතන සිංක් එක තියෙන කෑල්ල ඊට පස්සේ උයන පිහන ගෑස් එක තියන් හිතන් ඉනවා මෙතන. හිතර මේ කෑල්ල මත එහාට මෙහාට කරලා ගන්න පුළුවන්. මෙතන තමයි ගෑස් එක තියන් යන්නේ. ඒක යට තියෙන්නේ. හිතර උයන වෙලාවට මේක අයින් කළා තමයි තියෙන්නේ. දැන් උයන් නැති වෙලාවට අපිට එළවලු කපන්න ඒ වගේ දේවල් ඉඩ ඕන වෙනවනේ. ඕන වෙනකොට අපිට මේක දාලා එතන උඩින් අපිට පාවිච්චි කර හැකියි මේ प्रधान मेतन वतुर मेतन वतुर विनम टैंकी मोटर मेतन दिन मोटरी बूलिया बूलिया मेतनी बड़ती वतुर पोड़ी बूली बूली मम्मी ඊට පස්සේ අර ඇතුලේ පැට තියෙනනේ බූලියක්. ඒ වතුර බූලිය ඉවර වෙනකොට මෙතනින් බූලියක් කරන් තියෙනවා. ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ මම තමයි plan කරලා තියෙන්නේ. plan කරලා තියෙන්නේ. ඊට පස්සේ hall එහෙම ඒව තියාගන්න උත්තර අපිට පාවිච්චි කරන්න පුළුවන්. ආ හා හා. ඊට පස්සේ මේකෙන් අපිට ඉස්සරහ කැලේට යන්න පුළුවන්. මේක මේ වැඩ නේද වාහනේ යන්න පුළුවන්නේ. පුළුවන්. ඔයා මේ travel කරලා තියෙන නේ මල්ලී. ඔව් දැන් මෙතන මේ වාහනේ උත් අපි ගියා දැන් තුන් වාස්තා ගන්න ඒව ගන්න ගියා කොහොමද अवसर दीट आर दी नूर मम्मी नूर नूर गिया
ඒකට request එකක් දාන්න යන්න කියනවා කොළඹට. ඒතර කොළඹට ගිහිල්ලා තමයි අපි කතා කරන්නේ. මොකද හේතුව මේ වගේ ඒවා තාම අර කට්ටිය හදන්නේ නැති නිසා. ඒතර මේක අර අලුත් මේකක් නිසා ඒ කට්ටිය වෙනම request එකක් දාලා තමයි මේක register කරන්නේ. ආහහහ. නාන්න washroom එකම. ඒතර මෙතන තමයි washroom එක තියෙන්නේ අපේ. ආ මේක තමයි washroom එක නේද? ඔන්න බලාගන්න මේ සුරංග වල්ලිගේ ජංගම නිවස තියෙන වොෂරූම් එක තමයි මේ එතකොට සිංක් එක තියෙනවා කණ්ණාඩිය එතකොට ඒ තියෙන වොෂරූම් එකේ තියෙන අවශ්‍ය දේවල් ඔක්කොම තියෙනවා නේද ඔව් රයිට් ඔන්න විදිහට තමයි තියෙන්නේ ඊළඟට වල්ලි මේ දැන් අපි හිතමු දැන් මේක ඇඳද ඔව් දැන් මේ තමයි ඇඳ එතකොට අපිට මේ ඇඳ දක් විතරනේ මේසක් විතර දැන් කැමරන් මේ වගේ දේවල් තමයි පාවිච්චි කරන්න පුළුවන් තව එකක් කියන්න ඕනේ ඊට කලින් දැන් අපිට ෆෝන් එහෙම චාර්ජ් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් ආහ් ඒක වෙනම බැටරියක් ඉන්නේ මෙතන ෆෝන් චාර්ජ් කරන්න ෆෝන් චාර්ජර් නේද දෙකක් තියෙන ඊට පස්සේ මෙතන අපිට ඕන ලයිටර් ගහන කැලකුත් තියෙනවා ඒකට ගහලත් අපිට ෆෝන් චාර්ජර් තමයි තින් ගහන්න ගන්න පුළුවන් හරි මේක ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ ඇඳනේ එතන අපිට මේසයක් කරගන්න පුළුවන් විතර මේ කරන්නේ හ්ම් අපි වලෝ මේසයක් කළා නේ ඔව් මේ මැද කැල දෙක මම මේ විතර දාන දෙපැත්ත ආ රයිට් රයිට් ඔන්න දැන් අද මේසයක් කරන්න තමයි ඉන්නේ සුරංගවල්ලි. බලන්නයි ටිකක්. තව මේ වීඩියෝ එකේ අනතරතුර ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ බස් එක හැදෙන්නේ කොහොමද මේ බස් එකේ මේ තියෙන සියලුම දේවල් සුරංගමල්ලි හදන්නේ කොහොමද කියන ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් මගේ දිගේ YouTube channel එකට ගියොත්. I think මේ වාහනේ යනවනේ මල්ලි travel කරනේවත් තියෙන අනේ ඔය channel එක. ඒ කියන්නේ අතර මේක ඇවිදින් travel කරන්න බලාගන්න තමයි හදන්නේ. ඉතින් හැම දෙයක්ම ඒ මගදී YouTube channel එකේ ඉස්සරහට දානවා නේද හරි අපි ඔයාලට link එක දාන්න යටින් description එකේ ඉතින් ඔයාලට පුළුවන් ඒ channel එකට ගිහිල්ලා එයාගේ විස්තර සහ එයාව සම්බන්ධ කරගන්න පුළුවන් ඉතින් අපි බලමු තව මේකේ මොනවද තියෙන්නේ කියලා මෙතන තියෙනවා උඩ තියෙනවා rack වගේක් නේද කොහොමද මේ බඩු තියෙන්නේ තියෙන දේවල් එයා තමයි දන්න නිසා එයාටම සම්පූර්ණ මේ වගේ බාර දීලා තියෙනවා ඉතින් පෙන්නනවා අපිට තවත් තියෙන දේවල් ඔයා මේ හදලා තියෙන දේවල් එන්ද හිතන්න දැන් මෙතන ඉඳා ගන්න වෙලාවට අපිට එළිය වැඩි වගේ නම් මම මේ ලයිට් එකට විතර කන්ට්‍රෝල් එකක් හයි කරලා තියෙනවා අපිට පුළුවන් මේකෙන් ලයිට් එක එළිය අඩු වැඩි කරගන්න ආහා බලමු දැන් ලයිට් එක ඔෆ් වුණා ඔෆ් ඊපස්සේ ටික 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 අපිට ආ වැඩි කරන්න පුළුවන් නේද ඔන්න එළිය වැඩි කරා රයිට් ඊපස්සේ ISO ස්ටෑන්ඩ් දෙකක් තියෙනවා මෙතන එක පිටපස්සයි එකක් තියෙනවා නේද? ආහ්. බලමු. ෆෑන් එක. හරි. මෙතන තියෙනවා නේ. ආයිට්. ඔන්න ෆෑන් එක. ඔව්. ඊට පස්සේ යා එක්සෝස් ෆෑන් එකත් අපිට ස්පීඩ් එක මෙතන අඩු වැඩි කරගන්න පුළුවන්. කන්ට්‍රෝල් එක අපි වරන්කොට. මට එන්න පුළුවන්ද? ඔලුවට දෙන්න. ආයිට්. එක්සෝස් ෆෑන් එක. ඉතින් මෙතන තියෙන යට මෙතනද කන්ට්‍රෝල් ඔව් අර මේ ඉන්නේ තියෙන කන්ට්‍රෝල් කරන එක නේද ෆෑන් එක කන්ට්‍රෝල් කරන එක ඉතින් මෙතන මේ ස්විච් ටික තමයි ඔය කුස්සිය අපිට කියන්නේ මේ ඇඳ ඊට පස්සේ යට
කබඩල තියෙන ඒ ස්විච් ටික තමයි තියෙන්නේ. ආහ ඒ ලයිට් ටික අපි දැන් දාපේ වෙන්නේ. හරි. ඔයාලට දැන් ඉස්සෙල්ල ඔයාලා දැක්ක මෙතන තිබුණ ඇඳක්. හැබැයි මේ දැන් එක මේ කෙලිම මේසයක් කරලා මේ තියන්නේ හේතු වෙන්න. එතකොට ওই විදිහට තමයි මේසය හදලා තියෙන්නේ. ඊළඟ තව මොනවද මල්ලේ තියෙන්නේ මේක විශේෂ දේවල්? ඊට පස්සේ මෙතනක් තියෙනවා අපිට මේ පොඩි රාක ටිකක්. ඒවලත් අපිට පොඩි පොඩි බඩමුට්ටු තියාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ප්‍රධාන මේවා ටිකක්. අය මොනවද මෙතන? මේ කබඩ් තියෙන මෙතන යට. මෙතන ඇත්තටම බැටරි දාන එක. ඊට පස්සේ මෙතන මගේ ওই ටූගුස් ඒව ඔක්කොම මං අරන් යන්නේ මේවා හදන්න ඕනෙ වෙච්ච. ඒවා දාන තැන. මොකද හේතුව දැන් මම ඇත්තරම ඉස්සරහට මේක මම පාවිච්චි කරන ඇත්තරම මගේ ගෙදර විදිහට නැතුව මේ දවස්ක් ගියා ගිහිල්ලා ඇවිදලා ඉඳ පාවිච්චි කරන දෙයක් විදිහට නෙමෙයි. මේක දෙකම නිවසක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. අහහ. එතකොට මට මොකක් හරි කොහරි ගිහිල්ලා අපි දැන් ට්‍රැවල් නේ ඇත්තරම කරන්නේ දුර කැලෑවක හරි මොකක් හරි හදිසියෙ මොකක් හරි දෙයක් වුණොත් එහෙම ඒ ඕන බඩු ඔක්කොම මම අරන් යන්නේ. ටෝස් ටිකයි සේර මොනා හරි වුණොත් එහෙම ඒක හරි කස්ස ගන්න පුළුවන් එන්නේ. ඔයාට මම හදාගන්න යන්නේ. ඒතකොට ඔයා මම හදාගන්නේ අනික මේක මම තනියම හදන්න හේතු වුණත් ඒකයි. ඒ කියන්නේ දැන් මම දන්නවා මේකේ මොනවද මොකද්ද වෙලා තියෙන්නේ හැමදේම දන්නවා. මොනා හරි වුණොත් එහෙම මම දන්නවා කොතනද මේ මොකක් හරි වෙන්නේ කියන එක. ඒ කියන්නේ මට මේක දැන් තනිය හදාගන්න පුළුවන්. වාහනේ හදාගන්න ඕනේ. වාහනේ උනත් හදාගන්න පුළුවන් සමහර දේවල්. ඒ කියන්නේ අනිත් ඒවා නංගනවා තමයි. මේ මෙකැනික් පැත්තත් දැන් ටිකක් පුළුවන් සමහර දේවල් හදාගන්න. ඒතර මම මේ බත ටිකක් තියෙනවා මේ හිස්සර. ඒකට මේවල මම ඇතරම ජනෙල්ලෙත් දාන්න තියන් ඉන්නේ. තාම ඉතින් අර වයිෆ් එක ගමන පටන් ගත්තේ නැති නිසා ඉතින් මම ඇතරම ජනෙල්ලෙත් වැඩක් නැහැ. මට වටේ හොඳට එළියට තියෙන නිසා තාම දැම්මේ නැහැ. ඔව්. මම හිටානේ දම දානවා. මේක එහා පැත්තේ කබඩ් තියෙනවා. කොතනද තියෙනවා? ආර ඉස්සෙල්ලා මේ පැත්තේ තිබුණා වගේම නේද මේ පැත්තේ ඔයාලට පේන බැටරි ආරේ මේ තියෙනවා ඉතින් ඒ වගේම එහා පැත්තේ තියෙනවා මෙතනත් මෙතන ඇත්තරම ඇඳුම් ඒ වගේ දේවල් දාන ලොකු කවර්ඩ් එක තමයි තියන්නේ ඉතින් මෙතන තමයි අපි ඇඳුම් ඒ වගේ දේවල් තියන්නේ ඊට පස්සේ මෙතන ඇත්තරම මේ ලැප්ටොප් එක තියන්න තමයි ඇත්තට මම මෙතන හදලා තියෙන්නේ මොකද හේතුව එහා පැත්තෙන් අපිට ගන්න පුළුවන් නිසා දැන් මේ මේවා ටික ඔක්කොම අයින් කරලා මෙතන අයින් කරලා මෙතන ලැප්ටොප් එකේ තියෙන ආයුධ තියෙන නේද ඔව් තාමත් කියන්නේ මේ දවස්වල යන්නද ඔය නෑ ඇත්තටම දැන් ඉවරයි දැන් අද තමයි ඉවර වුනේ ඉතින් ඒක නෙවෙයි අනිද්ද තමයි යන්න පටන් ගන්න එතකොට ආය මොනවද මල්ලී මේකේ තියෙන තව වෙනත් විශේෂ දේවල් ඔය ටික අරින්න ආවා එක මෙතන තමයි දැන් මම මෙන්න මේ කබඩ් එක ඇතුළේ තමයි ගෑස් ටැංකිය තියන් හිතන් ඉන්නේ මේක ඇතුළේ මේ කබඩ අරින්න පුළුවන් ඒක ඇතුළේ තමයි ගෑස් ටැංකිය තියන් හිතන් හරි ඉතින් තවත් මොනවද හරි තියෙනවද මේ තව කියන්නේ මෙතන තව එකක් තියෙනවා මෙතන තමන් දාලා තියෙනවා තව LED පටියක් මොකද හේතුව දැන් උයන තැනට හොඳට එළිය තියෙන නිසා එතකොට ඒක මම වෝල් 24 තමයි දාන්න හිතන් ඉන්නේ ඒක කන්ට්‍රෝල් එක තමයි මේ තියෙන්නේ මම තාම මේක කනෙක්ට් කරලා නැහැ හා හා රයිට් ඒක තාම කනෙක්ට් කරලා නැහැ මම පස්සේ කනෙක්ට් කරලා ආ කොහොමත් හෙට දවසක් දුව කරගත්ත එක කොහොමද කියලා ටික එතකොට මේ කියන්නේ සාමාන්‍යයෙන් වාඩ කොච්චරක් විතර ගියාද මල්ලි මේකට ඇත්තට මේක දැන් මම එහෙම ගණන් එකතු කර කර හදපු එකක් නෙමෙයි නමුත් මම හිතන්නේ දැනට 15කට කිට්ටෝ ගිහිල්ලා ඇති. එහෙම හරියටම කියන්න බෑ. අඩු වැඩි වෙන්න පුළුවන්. කොහොමත් 15ට වඩා නම් යන්න විදිහක් නැහැ. හැබැයි 15ට අඩු වුණත් ඒ කියන්නේ 15ට කිට්ටෝ ගන්න යන්න ඇති කියලා තමයි විශ්වාස කරන්නේ. මම දන්නේ නැහැ. ඔව් නේ. මම ටියුෂන් කරන්නේ. A level chemistry. එතකොට දැන් මේ කාලේ නම් ඔන්ලයින් තමයි කරන්නේ. කරන්නේ නේ. ඔන්ලයින් කරනවා නම් කොහොම කොහොම සෙට් වෙන්නේ කියන්නේ අපිට ඒක මම. ඒ කියන්නේ මෙහෙමයි දැන්. වාගේ අංකයක් කියන්න WhatsApp number එක හරි වුණා. Online chemistry class වලට කතා කරන්න පුළුවන් කියන්නේ මගේ Mobitel 071-79-44-68. ඒ number එකට කතා කරලා A level කරන කෙනෙක්ට chemistry class එකක් කතා කරගන්න පුළුවන්. මෙතන තමයි ඔය උයන පිහින ඉතුරු බඩු ඔක්කොම ඒ කියන්නේ කලමන අනිත් සේරම තියන්නේ කියන්නේ තුන පහ හැම දෙයක්ම තියන්නේ තියන්නේ මෙතන මේක ඔව් කුස්සියේ ඉතින් තුන පහ නම ඔක්කොම ඒ ටිකට ඔන්න සමහරලාට මේ ගෙදරක සමහරලාට නෑ මේ වගේ ගොඩාක් කොහොම ගාලා හදලා තියාගන්න නෑනේ ගොඩක් අය ගෙදරක ඉතින් ඒ වගේ හොඳ පාස්වර්ඩ් ටිකක් තියාගෙන තමයි මම මේ වැඩේ කරගෙන යන්නේ
ඒකන්නේ ඇත්තටම මම මේක මුලින්ම හදන්න හිතන් හිටියේ යකඩ ෆ්‍රේම් දාලා. ඊට පස්සේ මම ගත්තා පොඩි වෙල්ඩින් ප්ලාන්ට් එකක්. එතකොට මේ පොඩි වෙල්ඩින් ප්ලාන්ට් එක හරියට වෙල්ඩින් වෙන්නේ නැහැ. ඊට පස්සේ එතකොට ඒක පොඩි වෙල්ඩින් ප්ලාන්ට් එකකින් එතකොට මේ වගේ දෙයක් කරන්න අමාරුයි. මොකද හයියට තියෙන්න ඕනේ. ඒ නිසා මම ඒක අයින් කළා. ඊට පස්සේ තමයි මම තීරණය කරේ මේව ඔක්කොම ලී ෆ්‍රේම් එකකින් ගහලා තියෙන්නේ. මේ තියෙන්නේ ලී ෆ්‍රේම් එක. මේක මහෝගනි පැටි තමයි ගහලා තින්නේ. ඉතින් ලී ෆ්‍රේම් එකකින් තමයි මම ගැහුවේ හේතුව අර පොඩි වෙල්ඩින් ප්ලාන්ට් එකකින් මට මේක කරගන්න බැරි නිසා. ඒකට කවුරු හරි කෙනෙක් පොඩි වෙල්ඩින් ප්ලාන්ට් එකක් අරගෙන මේව ඔක්කොම කරන්න හිතන් ඉන්නවනම් එතකොට හරියට ඒක සෙට් වෙන්නේ නැහැ, වෙල්ඩින් වෙන්නේ නැහැ ඒක කරන්ට් එක මදි නිසා. ඒ නිසා එක්ක ලොකු වෙල්ඩින් ප්ලාන්ට් එකක් ගන්න නැත්නම් මේ වගේ ලීයෙන් කරන්න. හරිද? ඊට පස්සේ තව එකක් තමයි මම මේ ඔක්කොම අය ගහලා තියෙන පැලට් වලින්. මේ මේව තිබ්බට මේ ඇතුලේ පැලට් ගහලා තියෙන්නේ. හා හා. ඒ කියන්නේ මෙතන නිකන් බෝඩ් එක තියෙන මේ ලස්සනට මේ ගැහුවේ. ඒතර මේ පැලට් වලට ප්‍රශ්නයක් ආවම මේ පැලට් දැන් අපි අයින් කරන පැලට් නිකන් ඔව්. ඒතර මේ පැලට් ගොඩක් කේව ඇදයි. ඊට පස්සේ ගොඩක් කේවල ගුල් වගිනවා. ඒ කියන්නේ මම පැලට් 50ක් ගත්තා. පැලට් 50ක් ගත්තේ පැලට් 50න් 25ක් 30ක් විතර තමයි පාවිච්චි වුණේ මෙතෙන්ට. මොකද අනික් භාගෙම වගේ ගුල්ල ගහලා අයින් කළා තමයි. ඊට පස්සේ ඒ ගත්ත ටිකෙනුත් ගලවලා ගත්ත ටිකෙනුත් ඒ ලීය හරි කෙලින් නැහැ. ඒ කියන්නේ අපිට ලී දෙකක් මෙහෙම සෙට් කරන්න බෑ. ඇදින්න. මේ ඇද කියන්නේ මේ අපි මෙහෙම කෙලින් තියනවනේ. ඔව්. ඒවට එහෙම නැහැ. මේවා අර පැලට් කෙලින් නැහැ. ඇදයි. හැමතැනින්ම ඇදයි කියන්නේ දැන්. පැලට් ලෑල්ල ගත්තොත් ලෑල්ල දුන්නා වගේ තියෙනවා. ඊට පස්සේ ධාරෙත් ඇදයි. ඒ නිසා ටිකක් අමාරු නා ඉරිසම් මං කරේ අර ලී කපණේවත් මට ගන්න වුණා. අර පැලට් ඩාරි ටික කපලා කෙලින් කරගන්න. ඉතින් ඊට පස්සේ ඒව තමයි ප්‍රධානම. ඊට පස්සේ දැන් බැලුවොත් තේරෙනවා මේ පැලට් චුට්ටක් එහා මෙහා වෙලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ කැලින් පැලට් එකක් මන් දන්නේ හොයාගන්න පුළුවන්ද කියලා. ඉතින් අර ඒ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ අනිත් එක තමයි වයරින් කරනකොට ඒ වගේ දේවල් කරනකොට අර අපි සාමාන්‍යයෙන් ගන්න පොඩි අර ටීටී වයර් කියලා කියනද ඒව ගන්න එපා. මේවට යන වෙනම වයර් තියෙනවා. මොකද වෝල්ට් 12 ලොකු බැටරියක් තමයි මම පාවිච්චි කරන්නේ. ඒතකොට අර පොඩි වයර් එකකින් අපි සාමාන්‍ය බල්බ් බැලලා දින්න ඒ වගේ පාවිච්චි කරන වයර් එක ගත්තොත් එහෙම මොන හරි පොඩි ෂෝට් එකක් වෙච්ච ගමන් අයින් උණු වෙලා යනවා එතන. එන්සටියක් කම්බි තද ඝනකම් කම්බි තියෙන එකක් ගන්න ඕනේ වයරින් කරනකොට. ඊට පස්සේ අනිත් එක තමයි මේක අර පරණ බස් එකක් නිසා මලකට කාලා තිබ්බේ. ඇත්තමකෝ තේම් බොඩියේ ලොකු අවුලක් නැහැ. හැබැයි අර බොඩි නේ මේ අර ෆ්‍රේම් එකේ අවුලක් නැහැ. හැබැයි අර බොඩියේ තහඩු ගොඩක් මලකඩ කාලා තිබෙනින්. එතකොට ඒවා මුලින් මං කරේ මලකඩ කඩලා ඒව ටික අයින් කළා. ඊට පස්සේ ඒව කැටලොයි දාලා වහලා ඒව ටික කරපිට. එතකොට පරණ බස් එකක් ගන්නකොට ඒ වගේ ප්‍රශ්න තියෙනවා. අනිත් එක තමයි එන්ජින් එකේ මේකේ ලොකු අවුලක් තිබ්බේ නැහැ. හැබැයි ක්ලච් ප්ලේට් අනම්මනම් දාන්න උනා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් මේ හොඳට ක්ලච් පේට් හරි ගස්සලා විකුණන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒවා යන්න ඕන මෙන්න තමයි ගොඩක් වෙලාවට ඉබ්බන්නේ කට්ටිය. ඉතින් අපිට ඒවා ගිහිල්ලා බලද්දී අහුවෙන්නේ නැහැ. ඒක ගඩතර පස්සේ තමයි තේරෙන්නේ වැඩි. අනික ඉතින් මම දන්න කෙනෙක් අරන් ගියෙත් නැහැ. මම තමයි ගිහිල්ලා ගත්තේ. මොකද හදිස්සියට බස් එක දාලා තිබ්බට ටක් ගාලා ගියා ගත්තා. ඒ කියන්නේ ටික කාලයක් මට මේක තියලා තියනවා. ඒ කියන්නේ ගෙනල්ලා හේතුව පල්ලෙයාට අරන් යන්න බැරි නිසා. ඒ කියන්නේ මට පුරුවන් නැති නිසා. ඒ කියන්නේ මට දැන් මෙතන ලොකු පල්ලමක් තියෙන්නේ. හරිද? ඉතින් අර ඒ කෑල්ල මට ඇත්තටම මේ වාහන පැදලා තිබ්බට බස් එකක් මම අරන් ගිහලා තිබ්බේ නැහැ කවදාවත්. ඉතින් මේ බස් එකක් අරන් ගිහලා නැති ඉඳා මට අර පල්ලෙයාට ගන්න බය තිබ්බා මුල් කාලේ. ඊට පස්සේ තව එකක් තමයි දැන් මේකේ අර මේ අර රෝද වල පොඩ්ඩක් ගේවිලා නම් මම ඒ වගේ තිබ්බා. අනික ඒ ගිනපු කාලේ වැහි කාලේ. ඒ ඔක්කොමත් හින්දා මම සෑහෙන කාලෙ මෙතන තියලා තිබුණා. මේ මට ගන්න බයට පල්ලෙහාට. එතකොට දැන් ඉතින් දැන් දාවන තත්ති තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් දැන් ලයිසන්ස් තියෙනවා මෙයාට. මෙයාට කියන්නේ බස් එකට ලයිසන්ස් තියෙනවා. එතකොට මේ මේවත් එක්ක රටවටේ යන්න. අපි මේ සාමාන්‍යයෙන් මේ කියන්නේ බස් එකක් ඩ්‍රයිවින් කරාට ජංගම නිවසක් ඩ්‍රයිවින් කරන තැනකට ඩ්‍රයිවින් සීට් එකට ගිහලා නේ. අපි ඉතින් ඒක හින්දා චුට්ටක් මට හිතුණා මේ පොඩ්ඩක් ගිහලා බලන්න ඕනේ මේ ඉස්සරහට කියලා. බලමු පොඩ්ඩක් ඉස්සරහට කියලා. ඔන්න මෙහෙම තමයි ඉස්සරහනම් තියෙන්නේ. ඔන්න අපි ඇවිල්ලා ඉන්න රේදුරු වසන දැන් ගෙදර යන්න තමයි යන්නේ. අපි යන්නේ අපි පොඩ්ඩක් ස්ටාර්ට් කරලා බලමු. අපි යනකොට
ඔන්න ඔහම තමා මේ ජංගම නිවස හදලා තියෙන්නේ. ඉතින් මොහුගේ ඉදිරියට නිවසම තමා මේක. ඉතින් ඔය විදිහට හදලා තියෙන්නේ. ඉතින් අපි හිතනවා මේ ඒ කොහමද හදලා තියෙන්නේ කියන දේවල් ඒ සියල්ලම පෙන්වනවා කියලා. ඉතින් තවත් මගහැරුණු දෙයක් ඔයාලට බලා ගන්න පුළුවනි සුරංග මල්ලිගේ මගදිගේ channel එකට ගිහිල්ලා YouTube channel එකට. ඉතින් පල්ලෙහා මම දානවා අනිවාර්ය link එක. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මට මොන හරි මගහැරුණු දෙයක් තියෙනවා නම් ඒ වගේම මේක කොහොමද මේ කාර්ය නිම වෙන්නේ කියන දේවල්. මම බස් එකේ මුල ඉඳලම හදන හැටි තියෙනවා නේ මල්ලී. ඔව් තියෙනවා. ඒ වගේ ඊට පස්සේ මේක ට්‍රැවල් කරන විදිය එතකොට ට්‍රැවල් ට්‍රැවල් කරලා තියෙනවා දැන්. ආ තියෙනවා. ඉතින් ඒ සියලුම දේවල් ඔයාලට බලා ගන්න පුළුවනි. ඉතින් අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. ආයිබන් මල්ලේ ඔබට. ආයිබන්. ඒ වගේ මතක් කරන්න ඕන අන්තිම වෙලාවෙත් අපේ YouTube channel එක තමයි subscribe කරලා නැත්නම් යටින් තියෙන රතුපාටින් subscribe button එක subscribe කරන්න. වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම share කරන්න අමතක කරන්න නැතිව ඔයගොල්ලෝ යාළුවෝ බලන්න.